දැන් මල්ලිත් එක්ක ඔට්ටු වැල්ලුවා නේද? එයා එන්න කලින් හදලා ඉවර කරනවා කියලා. එකක් නම් හදලා ඉවරයි අක්කේ. අනික හදන්න උදව් කරන්න පුළුවන්ද? හරි එහෙනම් මං අනිත් එක හදන්න ඔයාලට උදව් කරන්නම්කෝ. හැබැයි ඉතින් මල්ලිට නම් කියන්න බෑ. බලන්න මල්ලිත් එනවද කියලා. දැක්කොත් නම් ඉතින් සේරම ඉවරයි. එයා දැම්මේ නෑනේ අක්කේ. එනවනම් මට පේනවනේ. දැන් නම් මල්ලි එන වෙලාවත් හරි වගේ. ඉක්මනට ගෝ ඔය මල් ටික ගන්නකෝ. එනවා දැන් හරියනේ. මම දෙන්නත් එක්කම කරයි. මම කිව්වනේ මල්ලි එනවද කියලා බලන්න කියලා. තරහ වෙලා යනවා. නේද මල්ලි? ඔයා අපිත් එක්ක යාළු වෙනවා නම් අක්කයි මායි වලට රස කෑමක් හදලා දෙනවා. කැමතිද කියන්නකෝ? මං යාළු වෙන්න. එහෙනම් චුට්ටක් ඉන්න. කිරි එක ගෙනල්ලා මේකට දාන්නකෝ. මේක චුට්ටක් මං හදනකම් ඔයාලට ගෑස් කරනවද නැන්දේ? හා අක්කේ මේ ඇතිද කියලා බලන්නකෝ. කොහොම බලන්න? දැන් නම් ඇති. නංගි දැන් ගිහිල්ලා මල්ලිවත් එක්කන් එන්නකෝ.
රසයිද කියලා බලන්නකෝ. හැබැයි කාලේ ඉවරලා අපිත් එක්ක යාළු වෙන්න ඕන. චූටි මල්ලි දැන් අපිත් එක්ක යාළුයිද? දැන් නම් යාළුයි. කොහෙද එන්නකෝ මං ඕක කොටන්න. ඔයාලා දෙන්න ගිහිල්ලා අර මං කිව්ව දේවල් ටික අරන් එන්නකෝ. හා අක්කේ මෙන්න ගෙන. ඔය ටික කොහෙන් තියන්නකෝ. මාත් ගෙනා. ඔයාත් ඔය ටික කොහෙන් තියන්නකෝ. අක්කේ මේ ඇතිද බලන්නකෝ. තව ටිකක් කොටන්නකෝ. පුළුවන් නම් හිමීට පරිස්සමෙන් ඔය ටික තැම්බෙන්න තියන්නකෝ.